ස්ක්‍රච්චකේ අපි මුලින්ම කතා කරපුතේ so we studied the scratch about the simple selections and we wrote some programming and then after that then the if then else so there are two options so that we studied that one for the selection again we studied the selection for the multiple selection multiple options no nested if we were discussing nested if and then after that last week we tried for the repetition control structure am I correct repetition control structure repeating so we studied last time a few examples and then we did with the scratch programming and then after that there is some small activities are available in the scratch program so that what we did the first activity and shall we continue with that program scratch program can you open your books now just go ahead with your book okay so did you open your book and the scratch program both ඒ දෙකම open කරගන්න පුතාලා හරිද ඔපන් කළාද අපේ ඇක්ටිවිටි 1 කළා නේද ඉන් පේජ් නම්බර් 32 पेज नंबर 32 एक मंग डिस्प्ले एक्सप्लेन कराने दो कोलंड अब ताला है ना तो मंग कहने का लाओ टहनने का उधर छुट्टा क्या ना ये नहीं पुता मत लाओ टहनने නිතුජ ආයි කියන්න බලන්න මලිතෝ මලිතෝ yes sir හා දැන් චුට්ටක් ඇහුණා හරි ඔකේ අපි මේ ඇක්ටිවිටි එක කළා නේද රීඩින් බුක් එකේ පේජ් නම්බර් 32 වල එක කළා නේද ෂෙන් කරාද ඔව් ඉතින් අනිෂ කරාද ඒක पेज नंबर पेज नंबर 32 वाला एग्जांपल 1 එක ලියව සර් ලියවා අපි කළා එක ඒකම ඇක්ටිවිටි 3 एग्जांपल 3 කරාද yes sir yes example 3 also we have done malitu hari neda tuna kalaane ඊට පස්සේ මට මතක හැටියට අවසානයේ මන් දුන්නේ මේ පළවෙනි example එක කරන්න කියලා මෙතන 3.4 වල තියෙන පළවෙනි example එක කරන්න කිව්වා am I correct yes yes if it is finished otherwise you can continue if it is not finished if it is finished go to the this one
ඊළඟට යන්න මේ ස්ක්‍රච් ප්‍රෝග්‍රෑම් 4 කියන එකට. ස්ක්‍රච් ප්‍රෝග්‍රෑම් 4 කියන එකට ගිහිල්ලා රන් කරන්න බලන්න. ඉවරච්ච ගාම ඉවරයි කියලා කියන්න මට. හරිද? ස්ක්‍රච් ප්‍රෝග්‍රෑම් 4 කියන එක කරලා ඉවර නම් ඉවරයි කියන්න. Kell. Sir, excuse me, sir. Okay, Anubhuti. Yeah, I heard. All right. Lituja, can you just do it? Show me. කෝ ලිතු ජාවේ නැහැනේ මට පෙන්වෙන්නේ නැහැ ලිතු ජා මෙතන ආවා රන් උන්නේ නැහැනේ රන් කරන්න සර් ඉට්ස් නොට් වර්කින් යා දැට්ස් වට් වස් ඉට් වර්කින් වෙන් යු ඩු ඉට් Okay, now again, you can off your sharing and just do it and then see again if it is okay, again share it. And if any error, then let me know to know how what to do. Okay, Malitu, can you go ahead? Can you see?
Sir? Yes. Can you see? Yes. Can you run? Can you run? Okay, that's correct. Share it. Just run it. How much it goes? Abuta, it is continuously going now. How much it has to continue? So wait, so I have put 5 for 50. Yeah, that's what okay. So now open? Yes, no. Now, yeah. Again, run it again. Stop and run. Yes, now okay, no? Correct. Who else? Sir. Oh. Killed? How much? Huh? How much? Working. Alright. तब का उधर कर रहे हैं करेक्ट ना तब का उधर करे अनिश करा नहीं था यस सर ओ तो बट नितु जो करा सासिन करा यस सर हाँ शेन यस सर ओके राइट Any questions on that? A carbo activity के मनोहर get लो जिन्हें ध्यान दे। अब ता मनोहर get लो जिन्हें देखे। ओकल अनितर मनोहर get लो जिन्हें देवा के।
හරිද? ෂෙන්ට ගැට ලොක් කවද මූෂෙන්? නැද්ද? නැහැ. ඍතුජන? නැහැ. රයිට්. අනිත් දෙන්නා තුන් දෙනාටත් නැද්ද? නැහැ. ඔකේ. අපි එහෙනම් ඒ ඇක්ටිවිටි එකේ ඊළඟ ඇක්ටිවිටි එක මුලට බලන්නකො. මෙවා ඊළඟ ඇක්ටිවිටි එක ඒ කියන්නේ මෙන්න මේක. හරි. මේක පොඩ්ඩක් කරවන්න මේක. හරිද? ඒකෙත් මොන හරි දෙයක් නැත්නම් අහන්න ටක් ගාලා ඉක්මනට කරලා බලන්න. කරලා ඉල්ල ඉවරයි කියලා කියන්න ඕනේ. සදාසෝ. Who has done? අනිත් අයට මේක හරිද? එතකොට ඒක එරස් ආවද? කාට හරි මොන හරි එරස් ආවද? ආපුතා කාටද ආපු එරස් ආවේ? ඒකේ එරස් ආවේ නැද්ද? එතකොට එහෙමනම් ඒකත් හරි. හතර නේද කරේ අපි? ඒතර ඇක්ටිවිටි හතර නේද ප්‍රෝග්‍රෑම්? රයිට්. අබලෝ ප්‍රෝග්‍රෑම් පහ, ස්ක්‍රච් ප්‍රෝග්‍රෑම් පහ කියලා දිනක බලන්න ටක් කරලා අපි කරමු. මේ 3.5 එකේ මේ එක්සැම්පල් 1 එක. එක්සැම්පල් 1 එක රයිට්. එක්සැම්පල් 1 එක ප්‍රැක්ටිකල් කරානේ. ඒක වැඩද? ඒක වැඩද පුතේ? ඔව් සර්. කොෂය කරන්න. Number of times done. සර්. ආ. කියන්නේ මක්කලා මේ ඒකම මේ ෆ්‍රීකවෙන්සි ලෙවල් අනිත් එකකට කරලා ඊට පස්සේ ෂෙයාර් කරනවා. කොහොමද ෂෙයාර් කරන්න බෑ? මොකද්ද කියන්නේ?
So I'm finished. Your one is working or what, Shane? Yes, so my one is working. All right. So Shane, can you look at this num this one program? What is there? I'm going to tell you. Do you know ලිතුජා තව ගොඩක් ලියන්න තියෙනවා ඔගේ. එහෙම වෙන්න බෑ. හරි එහෙනම් අර අදාන්න බලන්න ෂෙයා කරන්න බලන්න. බලන්න මොකද්ද ඒකේ ඒකේ තියෙන ඉන්ස් කියලා බලමුකෝ. ලිතුජක ක්ලෝස් කරන්න. හා. So can I share my screen? Yes. හයිද ඕකේ ෂයිට්දෙන් Sir, can you see it, sir? Yeah, I can see, but can you run it? Okay, sir. ඒක යනවා නේ පුතේ කන්ටිනියස් යනවා නේද ඒක කන්ටිනියස් යනවා අප් ටු වෙය ඇමලිතු අප් ටු 12 සර් අප් ටු 12 yes sir 12 කියන්නේ මොකද්ද ඒක ෆ්‍රීකවන්සි එකද ක්වොන්ටිටි එකද නැත්නම් මොකද්ද ෆ්‍රීකවන්සි ආ ෆ්‍රීකවන්සි එක ආ ෆ්‍රීකවන්සි එක ඕකේ හරි කරුම් බන් සර් ඔය අපි ෂෙයාර් ද ස්ක්‍රීන් යස් යූ කැන් ෂෙයාර් සස්වින් ඔක මොනවද තියෙන එරස් නෝ එරස් නෝ එරස් නෝ යස් සෝ ඉට් ඉස් රිපීටින් නෝ රයිට් කරෙක් නෝ හරි සස්වින් එක හරි කොහොනිත් අයගේ
හැමෝම අඳින්න ඕනක හැමෝ කරලා බලලා අඩුපාඩු කියන්න ඕන එක්මන්ට කරන්න බෑ කාදී සහස්‍රිකාට තේන්න විදිහට ලියා ගන්න ඕන තනියම ප්‍රැක්ටිකල් කරන්න ඕන ඈ ඕකේ සර් දැන් ඒකත් හැමෝම ලියාගත්තා නේද? සාස්ත්‍රිකා ඔය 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 ප්‍රැක්ටිකල් ටික කරන හැටි වට තේරෙනවද දැන් අපි කරපු විදිය බලපුවම ඈ පුතේ දැන් ඔයාලට අපිට මොකද දැන් ඔයාලට කම්පියුටරයක් හම්බුණා ඈ ඔය ප්‍රැක්ටිකල් කරන්න යනවා ඒතර ඔයාලට එක ඩවුන්ලෝඩ් කරලා දාගන්න මේ අදහසක් ඒ වගේ පුළුවන්ද එච්ච ලොකු දෙයක් නෑ අර ඩවුන්ලෝඩ් ලින්ක් එක කියලා ක්ලික් කරලා එක පල්ලෙහාට වැටෙනවා ඊට පස්සේ අපි වයිස් සීමාව සහිත කෙනෙක්ව තෝරගන්න ඒ දිහන්න තියෙන්නේ අනිත් අය මොකද තත්තේ හරිද
एक्सक्यूज मी सर, ओके यार बोलते सर प्रॉब्लम है ओके यार नमक तो मैं से मैं एक हद पो मैं मुकुट तटे ने नंबर सो नंबर सो टाइम स्केल बैठे नहीं तरह हर शेयर करने वाला सर ओके अंडे पुते मैं बैठे नहीं कौन बंद कौन बंद आशा कंड बंद पुते कौन बंद शेयर कर लेते हैं सर आप बैठे नहीं ना मैं हमारे बैठे नहीं आ हारे नहीं थे हारे नहीं होकर रनने दिने में अतरा काउंटर नहीं पुते අනිත්තයට මොකදත්තේ සස්වෙන් හරිද මේ ඒක හරිද ඒක ඕකේද ඕකේ සර් එතකොට එහෙම ඕකේ නම් ප්‍රශ්නයක් නෑ මොන හරි ගැටලු තියෙනම් කියන්න ඕනේ අදන විදිය අපි अनीशा तो हर देगा हर सर राइट शेन मुको तत्ते हाँ शेन छोटे पेन हो सर हाँ नमक क्या नेट के ओके नहीं दे रही का सर राइट हाँ द ये मनांग अभी ඊළඟ කොටසට යමු පුතේ ඕකේ ඕකේ ඊළඟ කොටසේ තියෙනවා ඒ කියන්නේ එක්සැම්පල් 2 එකත් රිපිටිෂන් එකක්
එකත් රිපිටිෂන් එකක් මේ displaying random number from 1 to 100 and infinite number of times. ඒ කියන්නේ පුතේ අපිට මෙතන කියන්නේ එකේ ඉඳලා 100 දක්වා randomly random කියලා කියන්නේ අහඹු ලෙස numbers create වෙන එක තමයි මෙතනින් පෙන්වන්නේ. right? අහඹු ලෙස. ඉස්සල්ලාම question number example number 2 කියලා ලියලා flow chart එක ඇඳලා program එක ලියන්න පටන් ගන්න. මල්ලි තුමිය කහරිද? තාම අඳිනවද? ආරයිට් ඕකේ ඕකේ. එක ඕකේ නම් අපි යමු බලන්න. ඔක ප්‍රෝග්‍රෑම් එක ලියන්න පුතේ ඈ. ඇක්ටිවිටි 2 එකේ, ඒ කියන්නේ එක්සැම්පල් 2 එකේ ප්‍රෝග්‍රෑම් එක ලියන්න. ලියන්න කියලා කියන්නේ මේ ප්‍රෝග්‍රෑම් එක හදන්න. කවුද සාහස්ත්‍රිකා මේ පොතේ ලියන්න ඕනේ? Okay sir, I am ready. Okay, good. අර බලලා තු ලේනව නේද? ටයිප් කරනවා නේ? ඔව් සර්. ආරයිට් ඕකේ.
Sir, I have done it. Okay, show it to the. What did you show it to the? Sir, can you see? Yes, yes, can see. Sir, it's picking random numbers between 1 and 100. No, yes, 1 and 100, no? Between 1 and 100, so the numbers are showing, no, randomly, there is no fixed number, right? There is no fixed number, it's running 1 to 100. In between any random number shown here. But I think it will not stop, no, it is continuously done. Yes, sir. Yes. Sir, oh, puta. Then my program is about me with your tamai. Samane program of Liadne, right? Hold on. Can you share? Yes, you can share that one, okay. Hari. Ek Hari. Right. අපි එතකොට ඊළඟට බලමු. කී ඊළඟ තියෙන්නේ මොකද්ද කියලා. ඕක ලොක්කම දැන් කරලා ඉවරයි නේද පුතා ඒක ඇල්ල? Yes sir. හොඳයි. අපි එතකොට ওই ඇක්ටිවිටි ටික ඔන්නෝම ටික ටික කරා කරලා අපි යම්කිසි අදහසක් ගත්තා ප්‍රෝග්‍රෑමින් වල. දැන් පුතා මෙතන තියෙන ඇක්ටිවිටි 3 එක පොඩ්ඩක් බලන්න ඇක්ටිවිටි 3 එක right මෙතන තියෙන condition in the above flow chart always remains true හැම වෙලේම මේක true තමයි ඉස්සලා අපි කරපු එක. ඒ කියන්නේ මෙන්න මේක නේද? ඒක නිසා තමයි ඒක continuously done. දිගින් දිගටම සිද්ධ වෙන එක stop වෙන්නේ නැහැ. It never changes to false. ඒක කොයි වෙලාවකත් false කියලා එන්නේ නැහැ. අන්න ඒ නිසාවට right therefore continuous repetition take place. එක විදිහින් දිගින් දිගට දිගින් දිගටම ඒක වෙනස් වෙවි display කරනවා. අයියේ අපිට මෙතනදී false කියන තත්ත්වෙට වැටෙන්නේ නැහැ මේ condition එක. මෙන්න මේ condition එක. මෙන්න මේක. ඒකයි යා කියන්නේ. right? මේ set කියන යමර පස්සේ මේක මේ display number කියලා display වෙනවා ආය යනවා බලනවා ඒක කොච්චරක්ද කියලා 50ට අඩනවා ආයනවා ඒ විදිහට දිගින් දිගටම සිදු වෙනවා. හරි. දැන් අපිට තියෙනවා ඊළඟට මෙතන කරන්න තුන්වෙනි example එකේ display the first multiple up to 12 of given number. Given number 12. හරි. දැන් මේ තුන්වෙනි එක run කරන්න මට. තුන්වෙනි එක type කරලා run කරන්නක් ගාලා.
සස්වින් ඉන්නවද ගියාද? නෑ. ආරයි. Sir, I draw it, sir. Are you wrote it, no? Yes, sir. Okay. So when you have a computer, you have a lot of work to do, Puta. Okay. At a computer, come by Chalaga, Ragala, particularly Kerala brand, hurry there. Sir. Okay, and Puta. Sir, මේ මොනාල් සර් මගේ මයි කරන්ට් එක ගියා. ආවද? කරන්ට් එක ගියා. ආ. දැන් කරන්න විදියක් නැද්ද? නෑ නේ. ආ හරි. හරි දැන් මේ තියන්නේ example 4 එක කරන්න කියලා කියපු පුතේ example 4 එක. දැන් ඉස්සෙල්ල කරපුවා හැම එකක්ම save කරගන්න. නැත්නම් ආයෙ type කරලා run කරලා බලලා save කරගන්න. මේ example 4 එකත් මේ විදිහට type කරලා run කරලා බලන්න අපිට මේ වගේ මල්ටි කලර්ඩ් සර්කල් එකක් එනවාද කියලා බලන්න. හොගන්න මොකුත් ගැටලු නෑ නේද? එතකොට මේ ටික ඔක්කොම ඕකේ පැහැදිලි නේද? ඔව්. එතකොට කවුද මේ ක්ලියර් කියන එක ගත්තේ කොහොමද කියලා ලිචුජර තේරෙනවා නේද ලිචුද? හරි ලිසුද ෂෙයා කරලා මට පෙන්වන්න බලන්න කොහොමද මේ ක්ලියර් කියන එක ගන්න කියලා පෙන්වන්න බලන්න. ලිතුජ ඔව් මෙහෙමයි මේ ක්ලියර් කියන එක ගන්න පුතා සාමාන්‍යයෙන් ටූල් බාර් එකේ නැහැ. අපිට ඒක ගන්න ඕන නම් අපි කරන්නේ මොකද්ද? අර යටම තියෙනවා තව මෝ ටූල්ස් කියලා ගන්න එක කුරුසයක් වගේම නැත්තම් ඇඳක් වගේ පෙන්වන අයිකන් එක. අන්න ඒක ක්ලික් කරපුවම තමයි අපිට තව ගොඩක් ටූල්ස් ගන්න පුළුවන්. ඒවා අතරින් අපිට පෙන් කියන එක ක්ලික් කරපුවම පෙන් එකේ අර්ථය තියෙනවා ඔය ක්ලියර් ටෝල් කියන එක. හරිද? අන්න ඒක ක්ලික් කරලා ගත්තා ගන්න පුළුවන් අපිට. රයිට්. ඒ වගේ සමහර තව කමාන්ඩ් සාමාන්‍යයෙන් බේසිකලි නැති ඒවා අපිට එතන පුතා ඒක ඇඩ් කියලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි එකට කියනවා මේ ප්‍රශ්න මාක් එක තියෙනවා නේද? එතනින් අපිට ගන්න පුළුවන් ඈ. රයිට්. හොඳයි. එහෙනම් අපි අද නතර කරමු පුතේ. නෙක්ස්ට් වීක් අපි ආයෙ නම් හම්බ වෙමු රයිට්. ඔයගොල්ලෝ ඔය ටික ප්‍රැක්ටිකල් කරලා තියන්න. ඔය ටික කරපු නැති අය ප්‍රැක්ටිස් කරලා බලලා රෙඩි කරලා එන්න අපි නෙක්ස්ට් වීක් ඉතුටිය කරමු. එහෙනම් ඔයගොල්ලෝ කරන බුස් සර්ණයි එහෙනම් ජෙසු පිටයි. Thank you sir. God bless.